මේ තියෙන්නේ පිදුරු හතු. මේවා අපේ නංගිලාගේ ගෙවල් ගාව වෙලේ හැදිලා තිබිලා. එයාලා පොඩි දෙන්නත් එක්ක අපේ ගෙදර එද්දි අපිටත් අරගෙන ආවා. පිදුරු හතු කියන්නේ ආහාරයට ගන්න පුළුවන් හරිම රසවත් හතු විශේෂයක්. දි รา පත් වන පිදුරු මත තමයි මේ හතු විශේෂය වර්ධනය වෙන්නේ. ඒ සඳහා සුදුසු උෂ්ණත්වයක් වගේම තෙතමනයත් අත්‍යවශ්‍යයි. ගොයම් කැපීමෙන් පසුව වෙලවල් වල සහ කමත්වල ගොඩ ගහලා තියෙන පිදුරු ගොඩවල් වලින් මේ වැහි කාලෙදි බිම්මල් මතුවෙනවා. හතු කියන්නේ දිලීරවල ප්‍රජනක ව්‍යුහය. ඇහැට පේන්නෙවත් නැති තරම් ඉතාමත් කුඩා දිලීර කෝටි ප්‍රකෝටි සංඛ්‍යාවක් එකට එකතු වෙලා ඒගොල්ලන්ගේ බෝවීම සඳහා අවශ්‍ය කරන බීජාණු නිපදව ගන්න හදාගන්න ව්‍යුහය තමයි අපි හතු විදියට හඳුන්වන්නේ. හතු කියන්නේ වෙජිටේරියන් අයටත් ආහාරයට ගන්න පුළුවන් ප්‍රෝටීන බහුල ආහාරයක්. හරි විදිහට හදාගත්තොත් පිදුරු හතු එක්ක විතරක් වුණත් බත් පිගානක්ම කෑව හැකි. පිදුරු හතු ඒ තරම් රසවත් ආහාරයක්.